අපි වෙබ්සයිට් හදද්දී අපිට එන එක රික්වයර්මන්ට් එකක් තමයි අපිට දෙන වින්ඩෝ එකේ අපි ස්පෙસિෆික් එලිමන්ට් එකක් හරි සෙන්ටර් එකට ගන්නේ කොහොමද කියලා. අද වීඩියෝ එකකින් අපි ඒ ගැන තමයි කතා කරන්න යන්නේ. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම කොහමද මොකද වෙන්නේ මේ MCodes Frontend YouTube channel එක. අද අපි කතා කරන්න යන්නේ සෙන්ටර් කරන්නේ කොහොමද div එකක් කියලා. අපි අද ක්‍රම තුනක් ගැන කතා කරනවා div එකක් සෙන්ටර් කරන ලේසි ක්‍රම ගැන. හරි කෙලිම යමු ඩෙමෝ එකට. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා නිල් පාට box එකක්. දැන් මේක responsive view එකේදී අපි අඩු වැඩි කරපුවාම ඔයගොල්ලන්ට පේනවා මේ box එක හරි මැද නෙමෙයි තියෙන්නේ කියලා. ඉතින් අපි ලේසි විදිහට අපි මේක කරමු. එහෙනම් පළවෙනි විදිය. අපි දැන් මේ HTML එක ගත්තොත් මට මේ නිල් පාට box එක තමයි මේ body content කියලා තියෙන්නේ. width එකක් height එකක් තියෙනවා background color එකක් තියෙනවා. ඒක wrap වෙලා තියෙන්නේ මෙන්න මේ wrapper එකක. හරිද? right. අපිට දැන් මේකට කරන්න තියෙන්නේ මෙන්න මේ body content එක මැදට ගේන්න. හරි. කරන්න පුළුවන් පළවෙනි එක තමයි margin auto කියලා දෙන්න. හරි. මම මේක save කරපුවාම මොකද වෙන්නේ? මේක center වුණා. ඒක center වුණේ horizontally center වුණාට vertically center වෙලා නැහැ. දැන් ඕගොල්ලන්ට පේනව නේද? දැන් මම මේක මේ විදිහට අඩු වැඩි කරපුවාම horizontally මේ පැත්තට ඒ කියන්නේ මේ පැත්තට මේක හරි center වුණාට මුළු වින්ඩෝ එකේම center වෙන්නේ නැහැ කියලා නේ. හරි. ඒක අපි කරන්නේ කොහොමද? ඒක අපි කරන්න නම් ඒක center වෙන්න මෙන්න මේ wrapper කියලා එක තියෙනවනේ. මෙන්න මේ wrapper එකට අපි height එකක් දෙමු 100 viewport height කියලා. මොකද සාමාන්‍යයෙන් මේ wrapper එක අපි block element අපි full width ගත්තට height එක full height එක ගන්නෙ නැහැ. ඉතින් අපි explicitly කියන්න ඕනේ full height එක ගන්න කියලා. එතකොට අපි මේක refresh කරාම ඔයගලන්ට පේනවා මේක හරි මැද්දේ ඉන්නවා. දැන් මම මේක height එක පැත්තෙන් අඩු වැඩි කරත් දැන් මේක fully responsive මේක හරි center වුණා. හරි. දෙවෙනි ක්‍රමය. ඒක තමයි මෙන්න මේ display grid තියෙනවා 100 viewport height එක තියෙනවා. දැන් මෙතනට අපි ලියනවා place items කියලා center. හරිද? දැන් මම මේක refresh කරාම ඔයගලන්ට බලන්න පුළුවන් ඒකත් හරි මැද්දේ තියෙන්නේ. දැන් මේ place item center කියන එක අයින් කරොත් ඔයගලන්ට පේනවා මේක මේ විදිහට පේන්නේ. මම මේක center කරලා refresh කරාම ඔයගලන්ට පේනවා මේක හරි මැද්දේ තියෙන්නේ කියලා. හරි. අපි එහෙනම් තුන්වෙනි method එක ගැන කතා කරමු. හොඳයි. තුන්වෙනි method එක අපි use කරනවා flexbox පාවිච්චි කරලා. අපි 100vh wrapper එකට දාලා display flex කියලා දීලා ඊට පස්සේ අපි කියනවා justify content center align item center. මෙන්න මේ දෙක විතරයි මේ line තුන විතරයි ඕන කරන්නේ. මම මේක refresh කරනවා. හරි මැද්දේ ආවා. හරිනේ. ඒ කියන්නේ මේ flexbox පාවිච්චි කරලා මේ wrapper එකට අපි මේ විදිහට දුන්නාම එයාගේ යටතේ ඉන්න කොම div එක මේ body content කියන එක හරි මැද්දට ගේනවා. හොඳයි. අපි ක්‍රම තුනක් කතා කරා. මේ ක්‍රම තුන හොඳට මතක තියාගන්න. ඕගොල්ලන්ට ඕන වෙලාවට responsive site හදද්දී මේ center කරන div හැම වෙලාවකම මේ method තුනෙන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එකේ ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගන්නද කියලා හිතනවා. එහෙනම් channel එක subscribe කරලා වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න යාළුවෝ අතරේ share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි කියනවා.